Right time anang sneak peek anka tuneng. Api kelima balande anne build hall level 10 neka. Monna vage da this venne e vage ma eka unlock karadi. Api da unlock vena alutuma defense eka mokadda. Ita tamataraba. Visheshema alutuma troop eka mokadda kiyana. Eka e vage ma calling sneak peeks deka miss karagatta nang aniwaran gilla balanda. Eket vedagat vistara vishala pramana tena oyalata danaganda update eken da kaling. Right time anang vadi katha bagin torawa kelima me video kata. Dive karamu. Right then, build a base 2.0 update එකේ හොඳම update news එක බලන්නයි අපි අද ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒකේ පළවෙනිම news එක අපි බලන්න යන්නේ Build a hall level 10 මේ තමයි first look එක. ඉතින් කොමාරි දවස් 7ක කාලයක් අවශ්‍ය කරනවා මේක upgrade කරන්න. ඉතින් කොමාරි level 9 සිට 10 වලට ඒ වගේම build a gold 4.8 million අවශ්‍ය කරනවා. ඊට අමතරව ඔයාලට පේනවා අලුතෙන් X-boy එකත් සමග mine එකක් unlock වෙන්න යන්නේ. ඉතින් X-boy එක අපි තව සුළු මොහොතකින් බලමු. Mine එක නම් ඉතින් හැමදාම වගේ mine එකක්. ඉතින් කොමාරි මම හිතනවා ඔයාලා ගාව hammer of building එකක් ඇති කියලා. ඒ වගේම build gold rune of build gold ekut athi kiyala mama hitenawa ithin ema naththam mokkari wedasanana kala e tika aragena tiyagena inda visheshama hammer of building eka mokada dawas hata balagena inda ba lasana design nak tiyenne in superior ma yala plan kala tiyena e wagema walata penawa technical gatiyak tiyena eka e wagema nikan atopu gatiyakut tiyena ape master builder ithin wala dannawa me wage dewal hadanna On the dark side, kiting ya battle cop teka thadala dienne. Eva ge, yage tinkering deval ekato karagenai. Iting komar apy balamu make a max udiala disuene koma the kela. Iting hammer building neka kadama vage. Hamba vela tieno upgrade level leka. Iting oye tamai max udiala disuena. Akar iting walls samasilu diama gem mine neka pawa. Kelima upgrade vela tienne. Iting make upgrade wedi me pate. Build hall level 10 vela ta. Iting apy autos outpost side dekat kelima upgrade vela tienne. ඉතින් ඒ පැතරත් කෙලින්ම ඒ walls මයි හම්බ වෙලා තියෙන හැබැයි කොමාරි buildings place වෙන ආකාරය ගැන ඔයාලට සරලව පැහැදිලි කරන්න ඕනේ ඒක මම වීඩියෝ එකේ අගදි පැහැදිලි කරන්නක් ගැඹුරින් නෙමෙයි සරලව අනිවාර්යම ඉදිරියේදී අපිට ගැඹුරින් පැහැදිලි කිරීමක් තියෙනවා ඔයාලා වෙනුවෙන් ඉතින් කොමාරි දැනට මේ තමයි first look එක ලස්සන design එකක් ඉතින් මම හිතනවා ඔයාලා අනිවාර්යෙන් කැමති වෙයි කියලා මේ design එකට ඉතින් දැන් අපි බලමු unlock වෙන්න යන අලුත්ම defense එක Right then, build a hall 10 වලට upgrade කරපු ගමන් අපි build hall එක අපිට ලැබෙන buildings දෙකයි. මම කලින් කියපු trap එක mine එකක් අපි මීට කලින් mines දැකලා තියෙන ඕන තරම් ඉතින් අපි දැකලා නැත්තේ X-bow එක ඉතින් කොහමරි 4.4 million build a gold අවශ්‍ය කරන මේක හදාගන්න. ඒ වගේම මේක ඇවිල්ලා කෙලින්ම අපිට place කරන්න දෙන්න ඔයාලට පේනවා autos outpost ගේ side එකේම නැත්තම් stage 2 කියන side එකේ. ඉතින් මින් ඉදිරියට එහෙමයි මේ පැත්තට buildings වගේක් limited වෙනවා ඒ පැත්තට limited වෙනවා buildings කීපයක්. ඉතින් කොමාරි X-boy එක හදන්න දවස් 7ක කාලයක් ගත වෙනවා. ඉතින් ඔයාලා ගාව book of building එකක් ඇති කියලා මම හිතනවා. ඊට අමතරව ඉතින් මේකේ තනිකරම look එක අපේ main village එකට ඉතාමත් සමානයි. හැබැයි මේකේ තියෙනවා ලොකු වෙනස්කමක්. ඒ වගේම level 1 තියදී මේක කැතට පේන. ඉතින් උඩට යනකොට මේක ලස්සනට පේනවා. තව සුළු මොහොතකින් ඒක බලමු. ඉතින් කොමාරි මේකේ තියෙන වෙනස්කම තමයි මේකේ තියෙන moods දෙකයි. Ground and air mood. ඉතින් කොමාරි අපේ main village එකේ තියෙන එකේ තියෙනවා ground mood එක වෙනම ඒ වගේම ground and air mood කියන එක දෙවනි mood එක. හැබැයි මේකේ තියෙන ground and air mood කියලා වෙන වෙනමයි. ඒ වගේම මේකේ තියෙන tiles ප්‍රමාණය tiles 12යි මේකේ range එක. ඉතින් ඒක වෙනස් වෙන්නේ නැහැ අපේ main village එකේ තියෙන X-boy එකේ ground mood දානකොට tiles ප්‍රමාණය වැඩි වෙනවා. ඒ වට ප්‍රමාණය cover කරන වැඩි වෙනවා. Ground and air mood දාදී ඒක කෙටි වෙනවා. ඒ වගේම ග්‍රවුන්ඩ් ඇන් එයා ට්‍රූප්ස් දෙකටම එකට ඇටැක් කරන්න පුළුවන්. හැබැයි මේ X-boy එකේ සිග්නිෆිකන්ට්ව පැහැදිලිවම වෙනස තමයි. ග්‍රවුන්ඩ් නම් ග්‍රවුන්ඩ්, ග්‍රවුන්ඩ් ට්‍රූප්ස් වලට විතරයි ඇටැක් කරන්නේ. එයා නම් එයා. ඉතින් කොමාරි මේක මැක්ස් ලෙවල් එකකට ගෙන ආපුවාම විශ්වනාකාරය අපි බලමු. එතකොට තමයි මේ තීම් එකට සෙට් වෙන විදියට ඒක හැදෙන්නේ. ඉතින් කොමාරි ලෙවල් 5 වලදී කැලින්ම නිල් පාට, ලා නිල් පාටට හුරු ඩිසයින් එකකට එනවා. ඒ වගේම එයා මූඩ් එකට දැම්මාම ලස්සනටම ඒක එනවා සමහරවෙන් අපේ පරණ මාවල් කොමික්ස් වල ඉන්න තෝර්ගේ ඔළුවේ තියෙන පිහාටු දෙක වගේ ඩිසයින් එකක් එයාලා හදලා තියෙන්නේ. ඉතින් කොමාරි ලස්සන ඩිසයින් එකක් ඒ වගේම ඒ කලර් කම්බිනේෂන් එක අපේ ඔටෝස් අවුට්පෝස්ට් සයිඩ් එකේ තීම් එකට ඉතාමත් ලස්සනට ගැලපෙනවා. ඉතින් ඉන් ඇක්ෂන් බලමු අපි පොඩි ක්ලිප් එකක් මේක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා.
ඉතින් කොමාරි ග්‍රවුන්ඩ් මූඩ් තියෙන්නේ දැන් එක්ස්බෝ එක ඉතින් බාබෙන් කෙනෙක් ඉදිරියට එනවා ඒ වගේම සිංගල් ටාගට් ඇටැක් එකක් සිද්ධ වෙන්නේ අපේ මේන් විලේජ් එකේ තියෙන එක්ස්බෝ එකේ ආකාරයටම ඉතින් සිංගල් ටාගට් ඇටැක් එකක් වෙන්නේ ස්ප්ලෑෂ් ඩැමේජ් යන්නේ නෙමෙයි එක වරකට එක පුද්ගලයට හෝ ට්‍රූප් එකකට තමයි ඇටැක් කරන්න පුළුවන් ඉතින් කොමාරි ජයන් කෙනෙක් ඉදිරියට එන්නේ ඒ වගේම ඔයාලට පේනවා ජයන්ගේ බඩේ තියෙනවා හීලින් ස්පෙල් එක වගේ එකක් ඉතින් ඒක ගැන ඉදිරියේදී කතා කරමු වැඩි දුරටත් ඉතින් අද අපි කතා කරන්නේ එක්ස්බෝ එක ගැන හින්දා ඒකට අවධානය යොමු කරමු. ඉතින් කොමාරි ඔය විදිහට ග්‍රවුන්ඩ් ටාගට් එක්ස්බෝ එක ක්‍රියාත්මක වෙනවා. මේ තියෙන එයා ටාගට් එක්ස්බෝ එකක්. ඒ වගේම සිංගල් ටාගට් එක සිද්ධ වෙන්නේ ඉතින් මිනියන් කෙනෙක්ට නම් මිනියන් කෙනෙක්ට විතරයි ඇටැක් කරන්න එක වරකට. ඉතින් අපිට ලේසියම එයා ටාගට් එක්ස්බෝ එක ඩිස්ට්‍රැක්ට් කරන්න පුළුවන්. ඉතින් ලස්සන ඩිෆෙන්ස් එකක් අලුත්ම ඇඩිෂන් එක. ඉතින් හැමෝම වගේ අහලා තිබුණා රතු පාදන මොකද්ද මැද තිබුණේ කියලා කලින් වීඩියෝස් වල. ඉතින් ඔන්න තියෙනවා අලුත්ම ඩිෆෙන්ස් එක එක්ස්බෝ එක අපේ බිල්ඩ හෝල් සයිඩ් එකේ. රයිට් ඉතින් ඊළඟට අපි බලන්න යන්නේ ඉලෙක්ට්‍රෝ ෆයර් විසඩ් කියන්නේ කවුද කියලා. ඉතින් කොමාරි මෙයාව අන්ලොක් වෙන්නේ බිල්ඩ බැරක්ස් එක ලෙවල් 12 වලට අපි අප්ග්‍රේඩ් කරාම. ඒ වගේම මෙයාව අන්ලොක් වෙන්නේ කෙලින්ම ඩිෆෝල්ට් ලෙවල් 17 වලින්. කිසිම ගැටලුවක් නැහැ අපිට අප්ග්‍රේඩ් කර කර මාන්සි වෙන්න දෙයක් නැහැ. ලෙවල් 17 වලින් මෙයාව අපේ අතට ලැබෙනවා. ඒ වගේම මෙයාට ස්පෙෂල් ඇබිලිටිස් දෙකක් තියෙනවා. එකක් තමයි ඉන්ෆර්නෝ මූඩ් එක, අනිත් එක ඉලෙක්ට්‍රෝ මූඩ් එක. ඒ වගේම මෙයාගේ හිට් පොයින්ට්ස් ප්‍රමාණය ඉතාමත් ලෝ නිසා මෙයා ශනිකයකින් විනාශ වෙලා යන හින්දම එයාගේ ස්පෙෂල් ඇබිලිටි එක අපිට ශනික මාරු කරන්න පුළුවන්. ඉතින් මෙයා ශනිකයෙන් විනාශ වෙලා ගියාට මෙයාගේ අධික ඩැමේජ් පර්සන්ටේජ් එකක් තියෙනවා. මෙයාට පුළුවන් විශාල ඩැමේජ් එකක් කරන්න. ඉතින් ඔයාලා රීප්ලේගේ ඒක දකි. ඊටත් අමතරව එක ට්‍රූප් ස්ලොට් එකකට අපිට එක්කෙනයි ට්‍රේන් කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ක්‍රමයට. ඒ වගේම එයා දිස් වෙන ආකාරය ඔය තියෙන්නේ. ඉතින් ෆස්ට් ලුක් එක මේක තමත් අවුට් වෙලා නැහැ. ඉතින් කොමාරි එයාට දම් පාට යුනිෆෝම් එකක් තියෙනවා. ඒ වගේම තැඹිලි පාට කොණ්ඩයක් යාර දීලා තියෙන්නේ. ඉතින් අපි විසර්ඩ් ජාති ගොඩක් දැකලා තියෙනවා දැනට. අයිස් විසර්ඩ්, පාටි විසර්ඩ්, සුපර් විසර්ඩ්, ඒ වගේම සාමාන්‍ය විසර්ඩ්. ඉතින් මේ ඉන්නේ ඉලෙක්ට්‍රෝ ෆයර් විසර්ඩ්. ඉතින් කොමාරි මුලින්ම එයාගේ ඩිෆෝල්ට් තියෙන ඇබිලිටි එක තමයි අපේ ඉන්ෆර්නෝ මූඩ් එක. ඉතින් සම්පූර්ණයෙන්ම ඉන්ෆර්නෝ ඩ්‍රැගන් කෙනෙක්. එම නැත්නම් සිංගල් ටාගට් ඉන්ෆර්නෝ එකක් වගේ එයාට ලොක් වෙන්න යම්කිසි කාලයක් අවශ්‍ය කරනවා. ඉතින් එයා ඒ කාලය ඇතුළත ලොක් වෙලා හිටියොත් එයා සාර්ථකවම ඒ බිල්ඩින් එක විනාශ කරනවා. ඊගාවට අපි බලමු ඉලෙක්ට්‍රෝ මූඩ් එක. ඉතින් ඉලෙක්ට්‍රෝ මූඩ් එක ඔන් වුණාම එයා ලෝඩ් කරනවා එයාගේ ඒ චාර්ජ් එක. ලෝඩ් කළා ශනිකයකින් ඒ විනාශය කරනවා, විශාල ඩැමේජ් එකක් කරනවා. හැබැයි එයා ශනිකයෙන් විනාශ වෙලා යනවා. ඉතින් ඔයාලට පේනවා. ඉතින් කොමාරි යම්කිසි කාලයකට එයාට අවශ්‍ය කරනවා සම්පූර්ණයෙන්ම. ඒකයි මම කිව්වේ සුපර් විසර්ට් වඩා මෙයා කාලය ගන්නවා. සමහරවිට ඉලෙක්ට්‍රෝ ඩ්‍රැගන් කෙනෙක්ගේ හැටියටයි එයා ක්‍රියාත්මක වෙන්නේ. ඒ වගේම ඔයාලට පේනවා එයා ශනිකයකින් විනාශ වෙනවා. මොකද එයාගේ හිට් පොයින්ට්ස් ඉතාමත් ලෝ විදියට තියෙන්නේ. ඉතින් කොමාරි ෆන් ට්‍රූප් එක, ලස්සන ට්‍රූප් එකක්, ඒ වගේම ඉන්ට්‍රෙස්ටිං ඇබිලිටි එකක් එයාට දීලා තියෙන්නේ. ඉතින් බිල්ඩ හෝල් 10 වලට දාගත්තට පස්සේ මෙයාව අන්ලොක් වෙනවා කෙලින්ම බිල්ඩ බැරක්ස් 12 වලින්. ඉතින් මෙයාගේ අලුතුම ඇටැක් ස්ට්‍රැටජිස් ටිකතු ඉදිරියේදී අපිට බලාගන්න පුළුවන් වෙයි බොහෝ දුරට. රයිට්, එමනම් මෙයා තමයි අලුත්ම ට්‍රූප් එක ඉලෙක්ට්‍රෝ ෆයර් විසර්ඩ්. රයිට්. ඉතින් වීඩියෝ එකේ මුලදී මම කිව්වා වගේ බේස් එක සම්බන්ධයෙන් ඔයාලට යම් කිසි දෙයක් පැහැදිලි කරලා දෙන්න ඕනේ. තවමත් අවසරේ නැහැ සම්පූර්ණම කතා කරන්න. මොකද තවමත් අප්ඩේට්ස් ටික ඉවර නැහැ විස්තර ටික. ඉතින් කොහොමරි බේස් දෙක අතුලත බිල්ඩින්ග්ස් බෙදෙන ආකාරය ගැන දැනට ඔයාලට ප්‍රශ්නයක් ඇති. ඒක ලොකුවට ඔයාලා ඔළුවට ගන්න දෙයක් නැහැ. ඉතාමත් සරල දේවල් කීපයක් තියෙන්නේ. ඉතින් ඉදිරියේදී ऑफिशियल अपडेट එකත් එක්ක ඒ ටික කතා කරන්න පුළුවන්. ඉතින් දැනට ඔයාලට මම දල වශයෙන් පැහැදිලි කිරීමක් කරනවා නම් ඉතින් මාස්ටර් බිල්ඩ් සයිඩ් එක නැත්නම් ස්ටේජ් 1 එක ඇතුළත ඉතින් දිස් වෙන්නේ මේ ආකාරයට. මේ වෙලාව මැක්ස් බේස් එකක්. ඒ වගේම බිල්ඩින්ග්ස් සමහර සිග්නිෆිකන්ට් බිල්ඩින්ග්ස් තියෙනවා මේ පැත්තට විතරක් අදාළ. ඉතින් අපි කලින් දැකපු එක්ස්බෝ එක ඊට අමතරව ඔයාලට පේනවා රීඉන්ෆෝස්මන්ට් කැම්ස් දෙක. ඉතින් රීඉන්ෆෝස්මන්ට් කැම්ස් දෙක මේ පැත්තට එන්නේ. ඒ වගේම හීලින් හට් එක එදා අපි දැකපු ඒකත් එන්නේ මේ පැත්තට. ඉතින් ඒවා මේ පැත්තට සිග්නිෆිකන්ට් බිල්ඩින්ස්. එතකොට ට්‍රේනින් කැම්ප්, සාමාන්‍ය ට්‍රේනින් කැම්ප්ස් මේ පැත්තට වැඩි වෙනවා. මොකද අපි ස්ටේජ් 1 එක තමයි මුලින්ම ඇටැක් කරන්නේ. වගේම එතනින් තමයි අපි වැඩිපුරම ට්‍රූප්ස් ට්‍රේනින් කරගෙන යන්නේ. රීඉන්ෆෝස්මන්ට් කැම්ප්ස් මේ පැත්තට ප්ලේස් වෙන්න හේතුව තමයි ඒකෙන් අපි ප්‍රයෝජනයක් ගන්නෙ දෙවන ස්ටේජ් එකට. ඔටෝස් අවුට්පෝස්ට් එකට ඇටැක් කරද්දී ඉතින් ඒ වගේ සුළු වෙනස්කම් තමයි ප්ලේස් කරලා තියෙන්නේ. ඉතින් ගොඩක් අය හිතගෙන ඉන්නේ මේ අප්ඩේට් එක ඉතාමත් සංකීර්ණයි, මේකයි මෙච්චර සංකීර්ණ කරලා තියෙන්නේ. ඉතින් අපිට ගේම් එක එපා වේද? ඉතින් ඒ වගේ කමෙන්ට්ස් මම දැක්කා.
කලින් වීඩියෝස් දෙක තුනේම ඉතින් කොමාරි එච්චර මේක සංකීර්ණ නෑ මම කලින් වීඩියෝ එකත් ඒක කිව්වා අන්තිමට එච්චර මේ අප්ඩේට් එක සංකීර්ණ නෑ ඉතින් මේ කරලා තියෙන්නේ සම්පූර්ණයෙන්ම රීසෙට් කිරීම බිල්ඩර් බේස් සයිඩ් එක මනතම් බිල්ඩර් හෝල් සයිඩ් එක හැමෝටම වගේ එපා වෙලා තිබුණේ කවුරුත් මේක ප්ලේ කරන්නේ නැහැ අපේ අලුත් බිල්ඩ් අන්ලොක් කරාට පස්සේ සම්පූර්ණයෙන්ම මේක අතරලා දානවා ඉතින් ඇටැක්ස් කරන්නෙත් නැහැ ගොඩක් මොකද කියනවනම් අපි ඇටැක් එකක් කරද්දි තව කෙනෙක් අපිට ඇටැක් කරනවා බලන් ඉඳලාම එපා වෙලා තිබුණේ ඉතින් කොමාරි ඒක හේතුවෙන් සම්පූර්ණ රීසෙට් එකක් දීලා තියෙන මිස මේක සංකීර්ණ කිරීම නෙමෙයි එයාලගේ අදහස ඒ වගේම මුලදී ඔයාලට සංකීර්ණ වගේ මේක පෙනුනට ඔයාලට අප්ඩේට් එක ආවට පස්සේ තේරෙයි මේක ඉතාම සරල අප්ඩේට් එකක් සම්පූර්ණම අලුත් ගේම් එකක් විදියට අපිට මේක ප්ලේ කරන්නයි තියෙන්නේ ඉතින් ඒක තමයි ඒකේ තියෙන ෆන් එක ඊට අමතරව ඔයාලට උඩින් පේනවා ඇති බිල්ඩර්ස්ලා 3 දෙනෙක් ඉන්නවා ඉතින් ඒක ගැනත් දැනට අපිට කතා කරන්න බෑ ඉතින් ඉදිරියේදී වීඩියෝස් වලින් ඒ ගැන අපි කතා කරමු අනිවාර්යයෙන්ම ඉතින් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න සිංහලෙන් පෑදිලිවම මේ අප්ඩේට් විස්තර ඔයාලට දැනගන්න තියෙන එකම තැන තමයි අපේ COC සිංහලෙන් channel එක right time නම් තවත් හොඳ වීඩියෝ එකකින් ළඟදීම අපි හමු වෙමු.